පහුගිය දවසක මට අවස්ථාව ලැබුණා පරිසරවේදී තිලක් කන්දගම මහත්මයාත් එක්ක එතුමා මීට වසර කිහිපයකට කලින් ගොඩනගපු උකුවෙල සමස පාරිසරික ගොවිපළට යන්නට. එතෙන්දී අපිට දකින්න ලැබුණා බඳුන් ගත කරන ලද ගෙඩිගෝවා ගස් විශාල ප්‍රමාණයක් තියෙනවා. පරිසර ගොවිපළේ දැනට බාර වින්න නිලධාරීන් කන්දගම මහත්තයාට කිව්වා මේ ගෙඩිගෝවා ගස්වල හරියට ගෙඩි ඇවිල්ලා නැහැ කියලා. මොකක් හරි අඩුපාඩුවක් ප්‍රශ්නයක් තියෙන බව ඒගොල්ලෝ අටහාගෙන හිටියා. පස්සේ කන්දගම මහත්තයා කිව්වා මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නෙට විසඳුමකුත් තියෙනවා කියලා. කන්දගම මහත්තයා ඒගොල්ලන්ව දැනුවත් කරලා මේ ගෙඩිගෝවා ගස්වල ගෙඩි එන්නේ නැත්තේ ඇයි කියලා දීලා ඒවැ ගෙඩි එන විදියට නැවත රෝපණය කරන හැටි ඒගොල්ලන්ට කියලා දුන්නා. මම දැකලා තියෙනවා ගොඩක් තැන්වල ගෙඩිගෝවා ගස් තියෙනවා ඒවැ ගෙඩිය අර විදිහේ ලස්සනට ඇවිල්ලා නැහැ. උකුවෙල සනස නිලධාරීන්ට මේ ගෙඩිගෝවා ගහේ ලස්සනට ගෙඩියක් ගන්නෙ කොහොමද කියලා කන්දගම මහත්තයා කියලා දුන්නු පුවත කියලා දුන්නු විදිය අපේ කන්දේ මහගමයා ප්‍රේක්ෂකයින්ටත් කියලා දුන්නොත් හොඳයි කියලා මම කල්පනා කළා. මම මේ ලෑස්ති වෙන්නේ අන්න ඒ වැඩේ කරන්න. බලාගමු ගෙඩිගෝවා ගහක කොහොමද හොඳට ලොකුවට ගෙඩියක් ගන්නෙ කියලා. සාමාන්‍යයෙන් මේ ගෝවා වගාව බලපු ගම කාට හරි හිතෙන්න පුළුවන් ගෙඩියක් නැහැ කියලා. මේක වැරදිද? මේක ගෙඩි හැදෙන්නේ නැද්ද? නෑ මේක ගෙඩි හැදෙනවා. මෙහෙදිත් ගෙඩි හැදෙනවා. ඔප්පු කරන්න සාක්ෂි ඇතුව මේ උඩ ගහේ ගෙඩිය තියෙනවා. හැබැයි මේක ගෙඩිය හැදෙන්නේ නැහැ කොලේ දිගරිනවා. මේ කොලේ ගෙඩි ගහෙන් දෙන්නේ නමුත් එයාට අවශ්‍ය පහසුකම දෙන්නේ නැහැ මෙතන. පහසුකම තමයි මේ වෙලාවේ මේ ගහේ ගෝවා ගහේ කඳ ලෑස්ති මුල් අදින්න. කොලේ ගාවෙන් අලුත් මුල් අදින්න. අලුත් මුල් තමයි අවසාන වශයෙන් ප්‍රතිඵලය දෙන්නේ. ගොයන් ගහ පැලුණාට යට මුල් නෙමෙයි උල තියෙන්නේ. අලුත් මුල් එන්නේ මේකේ ප්‍රශ්න නැහැ. එහෙනම් අලුත් මුල් එන්නේ නැහැ. මෙයා හොමම ඇට්ට කුණා වෙවි ගහ තියෙන්න දන්නවා. එහෙනම් මේක අපි දැන් කරන්න දෙයක් නැහැ. මේක මෙච්චර යට මේක පෝචි යට හිටවන්න තිබුණේ. පස්සේ පස්පුරන් ඉඳ තියාගෙන. දැන් අර කියනවනේ දෙමළෙන් වෙච්ච දෙයට එන්න තේරුද කියලා. තවත් කියනවනේ පොන බස්ක කයි කාට තේවෙයිල්ල කියලා. ගිය බස් එකට අත උස්සලා වැඩක් නැහැ කියලා. ඉතින් ඒක ගුරුකමේ තියාගෙන ලොකු පෝච්චියක් අරගෙන මේක පරිස්සමෙන් ගලවලා ඒ පෝච්චිය පිටින්ම ඒ පස් ටික අර පෝච්චියේ තියෙනවා. එයින් පස්සේ පෝච්චියයි කලින් පෝච්චිය අතර හිදසක් තියෙනවා. ඒ හිදසට අපි පෝරපස් දාලා මේ ගහ යට කරනවා. මේ ගහ යට කරනවා. ඒ යට කරන්නේ අර මුල් අදින්න පස් දාන්න පුළුවන් මට්ටමට. ඊට පස්සේ උඩින් මුල් දානවා. 9 වෙනි කොලේ ඉඳලා ගෙඩිය හැදෙන්න ලක්ෂණ තියෙන්න ඕනේ. දැන් කඳ මුලට ගහ මුලට කිට්ටු කරන්න. ගහ මුලට අනේ පුරන්න නේද? කොලේ උස ගන්න හරියට. දැන් පොඩ්ඩක් අරගෙන මේක පොළොවට ගහන්න පොඩ්ඩක් උස්සලා. ඔව් පොච්චිය. ඔයාට වතුර දැම්මීමත් නිදහස් කෙරුවම. වතුර දැම්මත් එකයි මට නැතත් එකයි. ඒකට මොකවත් හානියක් වෙන්නේ නැහැ. ඒක කරන්න බෑ පොඩි පොච්චිය විතරයි. ඒ පෝච්චියට වැඩි ලොකු පෝච්චියක් ගන්න ඕනේ. එහෙම කරන්න. මේක වලට කීපයක් තියෙනවා එහෙම කරන්න පුළුවන්. අරවා පරිස්සමෙන් වතුර දාන්න මාරු කරගන්න. ඊට පස්සේ මෙතන ඉඳලා මේ කොළ වලින් තමයි මුල් අදින්නේ. මෙතනින් මේ වැන් මුල් අදිනවා. ක්‍රිමුල් පල්ලෙහාක් මේ වෙලා. අන්න ඒකට තමයි අවශ්‍ය අපි පෝෂණ ආහාර දාලා කොම්පිටු වගේම දාන්නේ. ඊට පස්සේ මෙයා කොළ ටික එහෙම ගෙඩිය හදනවා.